ඉතින් සියලු දෙනාම සාරයෙන් පිළිගන්නවා පහදුවගේ YouTube channel එකට තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔන්න ඉතින් අද අපි උග කාලයකට පස්සේ ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් පේන. ඉතින් අද මම ගෙනාවේ ඔයගොල්ලන්ට budget PC build එකක්. ඉතින් මේ build එකට අපිට අනුග්‍රහය දක්වන්නේ Computer X ශ්‍රී ලංකා computer shop එක. ඉතින් මේ shop එකෙන් ඔයගොල්ලන්ට i3 4th gen PC එකක් full assembly PC kit එක මේ වෙද්දි ගන්න පුළුවන් රුපියල් 36000කට. ඉතින් ඒකට අදාළ වීඩියෝ තමයි අපි ගෙනා. එහෙනම් බලමු PC එකේ තියෙන දේවල් මොනවද කියලා. ඉතින් පළවෙනිම මම තෝරගන්නවා i3 4th gen CPU එක. ඉතින් මේ CPU එක මේ වෙද්දි ලංකාවේ හැමතැනම 10500ක් වගේ වෙනවා. මේ වෙද්දි එකට ප්‍රධාන හේතුව තමයි ලංකාව ඇතුළට බඩු හැමතැනම අඩු වීමත් එක්ක මේ shop එකේ ඉතින් ඒ ගානට මේගොල්ලෝ දෙනවා ලංකාවේ තියෙන අනික් ගණන් වලටම. ඉතින් මේක 3 month warranty එකක ඔයගොල්ලන්ට හම්බෙනවා 10500කට. ඉතින් cost දෙකයි 4යි යනවා. ඉතින් 3MB cache memory එකක් තියෙනවා. Intel RD graphic UHD 400 නැත්නම් HD graphic 4000 ඔයගොල්ලන්ට මේකෙදි දක්නට හම්බෙනවා. ඉතින් මේ processor එක රුපියල් 10500ක් වෙනවා. සාමාන්‍යයෙන් online class එකක් එහෙම නැත්නම් ගේමිං වැතුව සාමාන්‍ය ගේමිං වලට වැඩිය ෆෝකස් කරන ඔන්ලයින් ක්ලාස් එකකට වගේ හදන කෙනෙක්ට නම් මේ જાති PC එකක් අනිවාර්යයෙන්ම ගොඩක් වටිනවා. ඉතින් අද අපි ඒක ඇඩ් කරගමු මේ විදිහට. ඉතින් ඒක 10500 කියලා ඇඩ් කරගන්න. ඊට පස්සේ H81 බෝඩ් එක. ඉතින් මේ බෝඩ් එක මේ විදිහට හැමතැනම රුපියල් 7000කට වගේ විකිනවා. නමුත් මේකොල්ලෝ දෙන රුපියල් 6500කට 3 month warranty එකක් එක්ක. ඉතින් මේ බෝඩ් එකේදී වැඩි විස්තර නැහැ. ඉතින් ඔයාලට කැමති බ්‍රෑන්ඩ් එකකින් ගන්න පුළුවන්. දැනට මට ඒකේ shop එකේ අයියා කිව්වා ඒගොල්ලන්ගේ ගාව තියෙනවා කියලා Asus බෝඩ් එක. ඉතින් Asus එකේ මෙන්න මේ කහ පාට බෝඩ් එක ගොඩක් durability අතින් හොඳ බෝඩ් එකක් නේ. ඉතින් මේ බෝඩ් එක ස්ටොක් ඒගොල්ලෝ මේ විදිහට තියෙනවා ගොඩාක් ස්ටොක්. ඉතින් මම දැන් ඔයාලට කලින් පෙන්නපු වීඩියෝ එකේ තියෙන PC එකම තමයි ඔයාලන්ට build ගන්න පුළුවන් මේ ගානටම. ඉතින් RGB fan වගේ එහෙම ඉතින් ඇඩ් කරගන්න ඕන කැමති ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු 6500යි කියලා අපේ බෝඩ් එක ඇඩ් කරලා ඉතින් රුපියල් 17000 ගිහින් තියෙනවා මේ වෙද්දි. ඉතින් අනිත් දේ තමයි RAM එක. ඉතින් මෙතනදී අපි ඇඩ් කරන්නේ 4GB RAM card දෙක. ඒ කියන්නේ 8GB වෙන්න. ඉතින් 3500 RAM card දෙකක් ඔයගොල්ලන්ට ගන්න රුපියල් 7000ක් වගේ මුදලක් යනවා. ඉතින් 3 month warranty එක එක්ක මේක brand new තමයි එන්නේ. brand new වෙන RAM තියෙනවා. use එකක් දෙකම කලවම එනවා. ඉතින් brand new යනට යන එක තමයි ලේසි. ඉතින් ඔයගොල්ලන්ට මේ හම්බෙන්නේ 4GB එක brand new තමයි තියෙන්නේ. ඉතින් මේ brand new RAM එක රුපියල් 3500 වගේ මිලදී ගන්න පුළුවන්. ඉතින් dual channel තියෙන හින්දා ටිකක් වැඩි වේගකින් වැඩ කර ගැනීම හැකියාවල් ලැබෙනවා සාමාන්‍යයෙන්. ඉතින් මම මේක 3500යි කියලා RAM දෙකක් ඇඩ් කරගන්නවා අපේ build එකට. right. ඉතින් 24000ක් ගිහින් තියෙනවා මේ වෙද්දි අපේ main item ටික. ඉතින් ඊළඟ දේ තමයි storage device. ඉතින් 500GB hard drive එකක් ඔයගොල්ලන්ට මේ build එකේදී හම්බෙනවා. ඉතින් මේක මේ වෙද්දි stock තියෙනවා. මේක රුපියල් 3200ක් වගේ වෙනවා මේ වෙද්දි. ඉතින් මම මේකත් ඇඩ් කරගන්නවා අපේ කොටේෂන් එකට මෙන්න මේ විදිහට. right. ඉතින් මේකත් මේ විදිහට රුපියල් 27000ක් වගේ වෙනවා. ඉතින් අනිත් දේ තමයි power supply එක. ඉතින් මුලින් power supply එකට 80+ gaming power supply එකක් මෙන්න මේ જાති Ivega brand එකේ power supply එක කොළගාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ જાති gaming power supply එක ගන්න පුළුවන් 8 pin connector දෙකක් එක්ක එන හොඳ gaming power supply එක රුපියල් 3 month warranty එක රුපියල් 2800කට වගේ මිලදී ගන්න පුළුවන්. හැබැයි ඉතින් offer එකක් එනවා මේ දවස්වල ඒක 2500කට වගේ අඩු කරලා ඒගොල්ලෝ දෙනවා. ඉතින් අපි ඒකත් ඇඩ් කරගමු 2800යි කියලා. ඉතින් පුංචි දෙයක් කියන්න ඕන. අපේ channel එක බලනවා නම් ඔයගොල්ලන්ට මේ shop එකෙන් ගොඩක් discount එක බඩු ගන්න පුළුවන්. ඉතින් රුපියල් 30000ක් වෙනවා මේ වෙද්දි මේ power supply මේ build එකේ මේ ගැත්ත දේවල් වලට. ඉතින් අනිත් දේ තමයි stock cooler එක. ඉතින් ඔයාලට stock cooler රුපියල් 750කට වගේ ගන්න පුළුවන්. ටික හොඳ copper වලින් එන stock cooler එකක්. ඉතින් අපි ඒකත් ඇඩ් කරමු රුපියල් 750යි කියලා. right. ඉතින් අනිත් දේ තමයි කේසින් එක. ඉතින් ඔයාලට කැමති කේසින් එකකට යන්න පුළුවන්. ඉතින් මේ කේසින් එක වගේ තමයි මේගොල්ලෝ ගාව ස්ටොක් තියෙනවා මේ වෙද්දිත් මම අර කලින් පෙන්වුව විදිහට. ඉතින් මේ කේසින් රුපියල් 4500 වගේ එනවා. රුපියල් 3 USB 3.0ත් එනවා. ඉතින් ගොඩක් ෆීචර්ස් එන කේසින් එකක්. ඉතින් සාමාන්‍ය බජට් එකකට බිල්ඩ් එක හදන එකට ගොඩක් වටිනවා. වැඩි වයිවාරණ මුකුත් නැහැ. සාමාන්‍ය කූලින් එහෙම ටිකක් හොඳයි. සාමාන්‍ය වැඩ වලට ගැලපෙන හොඳ කේසින් එකක් කිව්වා නිවැරදි. ඉතින් F22R කේසින් මේ රුපියල් 4500ක් වගේ වෙනවා. අපි ඒක ඇඩ් කරගමු මේ බිල්ඩ් එකට. ඉතින් මේක 35250ක් යනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක හම්බෙන්නේ 35000කට. ඉතින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් අපේ Computer X Solution shop එකෙන්. ඉතින් මම ඔයගොල්ලෝ Facebook page එකට ඊට පස්සේ WhatsApp numbers contact details වගේ දේවල් ඔක්කොම ටික ඔන්න ඔයගොල්ලන්ට description එකේ දැම්මා. ඉතින් වැඩි විස්තර call කරලා අහලා contact කරලා ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම හිතන වීඩියෝ වල ප්‍රයෝජනවත් වෙන්නද කියලා. ඉතින් මේ වගේ දිගටම quotation videos මම අරගෙන එන්න.
ඉතින් මේ වීඩියෝ හරියට අඩුපාඩු ඒවත් කියන්න එන හැමෝම තවත් අලුත් වීඩියෝ එකකින් තව ඔයාලට සුබ දවසක්